එකෙක්වත් ආවේ නෑ මේක නෑ. උඹලා එකෙක්වත් ආවේ නෑ සපෝට් එකක් දෙන්න. මීඩියා එකෙන් අර අර පිටිය පෙන්නන්න මීඩියා එකෙන්. බඩු බඩු. මෙන්න බඩු. මෙන්න මේ මූ මේකේ මෙච්චර කල් මේකේ පස්සෙන් ගියා ෆලෝ කරා. අද තමයි මේ පොඩි එකා වෙනවා දැක්කේ. පොඩි එකා කියලා මෙච්චර දවස් යාළු කරගෙන ඉඳලා අයියා ගමේ අයියා කෙනෙක්ට කියලා දෙන්න කියනවා කියලා. අනේ අයියා මං මාවුල. අයියා මාවුල. පොලිසිය බලන්න. අයියා මොකද අයියා? මේ මොනවද උනේ? බොරු කියන්න එපා. අර කියත් එකයි යකෝ. මේ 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 පොඩි එකා කොහොමද දුන්නා? එන්න තමයි ඇයි? මගේ බඩු ඇයි? මොනවා කරන්නද? පොඩි උන් සත්‍ය කරගන්න බල්ලෝ. පොඩි උන් අල්ලගෙන. පොඩි උන් දෙන්නේ. මොන මාර දුන්නේ පුතේ? අනේ පෙති ගන්නවා මට තියානේ. කරයි යන්නේ නිකන්. පොඩි පොඩි. මේ තගරි. අතෑරපන් මාව. නෑ මේ තියෙන සෝන ටොපිය. ඔය බෑග් එක අස්සේ තිබලා දැම්මේ. ඊට පස්සේ මේ ළමයා ගෙදර ගෙනියන්න කියලා මේ අයියා කෙනෙක් කියලා ෆෝන් චාර්ජ් එක කියලා තිබ්බා. ෆෝන් චාර්ජ් එක කියලා තිබ්බා මේ මෙයාගේ නෝනා සෙව්. මෙයාගේ නෝනා දීලා තියෙනවා. නෝනා දෙන්නා පස්සේ ඌ ඇවිල්ලා අපිට ඩ්‍රොප් කරේ. කොහොමද? කතා කරා. අතෑරපන්. මල්ලි ෆෝන් එකක් තියෙනවා දියන්කෝ. ෆෝන් එක දියන්. පොලිසියත් එක්ක බලාගන්න. බඩු ටික දීපන්. බඩු ටික දෙන්න. බඩු ටික දෙන්න උඹලා වැල්ලුවේ. අල්ලගන්න බෑ අල්ලගන්න මිනිහට තමයි ඉස්සන්න පුතේ. ඈ කරනවා මතක තියාගනින්. කරයි යන්නේ පලයන් එක වෙන්න. දුක පොඩි උන්ට දෙන්න එපා. උඹලා මරලා යකෝ එළියට එනවා. බලමු. පොඩි උන් කියනවා යකෝ අල්ලගන්නේ. සෑ මේ උන් නම් එළියට දාන්න එපා. මේ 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 ගෑණි ඇවිල්ලා නෑ සර් මේ මේ ගෑණි ඇවිල්ලා මේ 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 ගෑණි තමයි සර්. සර් මේ අහන්නකෝ. සර් මේ ඔව් සර් ෆෝන් පෙට්ටිය කතා කරලා තියෙන්නේ මේ මේක නෑ නෑ සර් මේක මේකෙන් පස්සෙන් අපි මේ බලන්න තව තියෙනවා සර්. මං කොහෙන්ද දරපන් යකෝ. මං කතා කරන්නේ තොගේ සෙල්ලම් ඉවරයි. සර් පොඩි එකවත් අල්ල ගන්න ඕනේ. අਰੇ පොඩි එකා පොඩි එකා මෙතන පොඩි එකා පොඩි එකා පොඩි සර් පොඩි එකා ගන්න. පොඩි එකා පොඩි එකා තමයි දුන්නේ. සර් සර් දවස් හතරක් ෆලෝ කරලා මුන් අල්ලගත්තේ අපි ඈ. මං මේ දවස් වල සර් ඉස්කෝලේ ගාවට යනවා. ඒ කියන්නේ දරුවා කාගේද? දරුවන් දෙකක් අතර තමයි ඇවිල්ලා මෙයාගේ අතට තමයි දුන්නේ. සර් කොහෙද පුතේ? මෙයාව චෙක් කරන්න. මෙයාව චෙක් කරන්න. ඔයා නාමනේ පිටි. මෙහෙ ආයේ මොකටද? කීයක් එනවා යකෝ? කීයක් එනවා? ගන්න බෑ. මේ ළමයා විකුණනවානේ මුන්නේ. ඔව් අපි ගත්තා විකුණනවා. බොක්ස් එක අස්සේ තිබ්බේ. පොඩි උන් දාලා හම්බ කරනවා ගාවට ගෑනු නේ. බලන්නකෝ නේද? නෙමෙයි යකා තේරුම් නෙමෙයි වලට. පොඩි සාක්කුවක් මේකක් CCTV stand එක CCTV stand එකට එන්න. අහිංසක දරුවෝ මේ අහිංසක ළමයි ටික කුණන්නේ. ඒක තමයි. ඇයි තමුන් ඉස්කෝලේ යන්නේ නැත්තේ? ඔයාලට දුන්නේ නැත්තේ? ඇයි ඔය ආවේ? බොක්ස් එක ගත්තා උතන හිටිය එක්කෙනෙක්. අයියෝ මං දන්නේ නෑ. ෆෝන් එකේ බොක්ස් එකක් අස්සේ තිබ්බේ. ඒ නෑ බං බෑග් එකට දැම්මා බං ආයේ. ඒ මෙතෙන්ද අය කවුරුත් ඉන්නව නෑ. අය කවුද? මේ කොහෙද තියෙන්නේ නෑ? අල්ලගත්තේ කවුද? නම් ඔය බණ්ඩෝ. අපි කතා කරන්නේ. දැන් මූ පැන්නේ. මේ කාගේ බොක්ස් එක කෑල්ලක් තියෙනවනේ. මේක බොක්ස් එක නෑ. එපා දික්කන් නම් එපා ඈ. අමාරුද? බල්ලෝ. බඩු ටික ගත්තා දැන් ඔතනින්. සර් ඒ කියන්නේ මුන්ගේ සර් මුන්ගේ උන් ඉන්නවා. තව කවුරු හරි ඉන්නවා ඒ කියන්නේ. ඒ කියන්නේ මුන්ගේ තව කවුරු හරි ඉන්නවා. කොහෙද කවුද ආවේ? ආයේ කවුරුත් ආවේ නෑ සර්. ඇත්ත කියනවා. නෑ කියන්නේ වැටිච්ච බඩු ටික කොහෙද උනේ? උන් ගාව ඇයි? උඹ ගාවද? ඔව් ඇයි? සර්. පොඩි පොඩි අර. ඔය කොහොම එන්නේ? ආ ආ ඔය. මේ මෙයාගේ බෑග් එක. ආ. නෑ මම ළඟ නෑ මුන් ගෑනු විකුණලා අපි අපි මේක විකුණලා දැකලා අපි ආවේ. මීඩියා මේ ළමයි ඉස්සරහ ගන්න බෑ. අයියේ ඔයගොල්ලෝ ඉස්සරහින් ගිහලා ගෑණි තමයි මේ ළමයාට ඔක්කොම ගෙනත් දෙන්නේ. කාටද දුන්නේ? පොඩේ පොඩේ ඒ ගෑනු පොලිසියෙන් ගත්තා ආයි ගන්න බා. පොලිසියෙන් බං. මතකයි ඔක්කොම. මතකයි ඔක්කොම. ඔබ ඉතින් දැන් චාර්ජර් බොක්ස් එකක් අස්සේ තිබ්බා. සර් බොක්ස් එක මෙයා කාට හරි දුන්නා. මේ පොඩි එක්කෙනා බොක්ස් එක. ඔක්කොම චෙක් කරන්න. නෑ සර් තව බොක්ස් එකක් දුන්නා. බොක්ස් එක බලන්න තියෙනවා ඔක්කොම. හරි බඩු තියෙනවා බොක්ස් එකේ තියෙනවා. පොඩි එක්කෙනා බොක්ස් එක ගත්තා. මං ගන්න තියෙන්නේ. හරි හරි. අයිස් අයිස්. සර් අර කඩේ එක බඩු වගයක් තියෙනවා. අර අතන මේ කඩේ අර කඩේ මේ තියෙනවා. යකෝ එක් එක්කත් ආවේ නෑනේ ඔය ගෑණි අල්ල ගන්නවත්. ඈ ගෑණි වල්ල ගන්නවත් නෑනේ. ඒ මල් ගහනවා නෑ. ඌ තමයි ඌ අතන කඩේ තමයි අරන් එන්නේ ඔක්කොම. ඒ ආන්ියා උත්තර දීපන්. තව මගේ බඩු මගේ බඩු. ආන්ියා උත්තර දීපන්. කොහෙන්ද බඩු සර්? කොහෙන්ද ගත්තේ උඹ? දැන් නෑ මං ගෙන්නනවා. සුබ සන්ධ්‍යා මධ්‍යහනයක් වේවා සියලු දෙනාටම. මම හිතන්නේ සියලු දෙනාම කුතුහලයෙන් බලා ඉන්න ඇති මොකද වෙන්නේ කියලා. දම්පල පොලිස් ස්ථානය මගින් සංවිධානය කරන ලබන නාට්‍යමය සංදර්ශනයක් තමයි ඔබ තමුන්නාන්සේලා රස විඳින්නේ. මම හිතන්නේ ඔක්කොමලා කුතුහලයෙන් බලාගෙන ඉන්න ඇති මොකද මේ වෙන්නේ කියලා. ඒක පොලිස් නිලධාරීන් ඒ වගේම අපේ නාට්‍ය කණ්ඩායමක් එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. ඒක හින්දා මේක තාත්වික රංගනයක් ඉදිරිපත් කළ සියලු දෙනාටම ස්තුතියි. මම හිතන්නේ ඔබ තමුන්නාන්සේලා මේ අත්දැකේ මේ අද දින සිදු වෙලා තියෙන මද්ද්‍රව්‍ය උවදුර සම්බන්ධව නාට්‍යමය ඇරුමක්. ඒ වගේ දැනුවත් කිරීමක් තමයි අපි කරේ. ඉතින් මේකේ ඔබ තමුන්නාන්සේලා දූ දරුවන් ඒ වගේම සහෝදර සහෝදරියන් ඒ වගේ දේවල් මද්ද්‍රව්‍ය පානය කරලා මේ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් අපි මේ සියලු දෙනාම අපි. මේ මත්ද්‍රව්‍ය දුරු දුර ඉන්න කට්ටිය අපි අපේ භාරට ගන්නවා. ඒ වගේම ඒ කට්ටිය මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච කට්ටිය අපි පුරුක්කාමට එනවා. ඉතින් අපි මේ මං හිතන්නේ ඉන්නේ මත්ද්‍රව්‍යයට බොහොම මැදිහත් වෙලා ඉන්න කෙනෙක්. අපි දැන් එයා අපේ අත්අඩංගුවට අරගෙන අපි යවනවා කන්දකාඩු මධ්‍යස්ථානට. අපි ඉතින් ඉස්සෙල්ලා බලමු එයා කියන්නේ මොනවද කියලා, මේ මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වෙන්නේ කොහොමද කියලා. මේක මගේ යාළුවෙක් එකේ මං ඉස්සරව ගහන්න පුරුදු වුණේ. උඹලා හිතන් ඇති මේක ආතල් කියලා. මේක ආතල් නෑ යකෝ. මගේ ගේ අමාරුවට මං ගහන්නේ. මගේ අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ ඔක්කොම නැති කරගත්තේ මං මේ ජරාව ඉන්නේ යකෝ. කුඩු අයිස් කියන්නේ ජරාවක් බල්ලෝ. අපි හිතනවා මේක ආතල් කියලා. මේක වේදනාවක් යකෝ. අපි වගේ ලස්සන ජීවිතයක් මටත් තිබ්බා. දරුවෝ දෙන්නෙක් එක්ක ලස්සනට ජීවත් වුණා. මේ වෙද්දල මම පුරුදු වෙලා මගේ හැම දෙයක්ම විනාශ කරගත්තා පුලිසිය. සාල කැමති දේවල් මට කරන්න. මොනවද කියන්න කියන්නේ? අත් දෙක උස්සලා නගලා කියන්න. මේ ජරාවල පුරුදු වෙන්න එපා. මේක වේදනාවක් යකෝ. මේක වේදනාවක් සර්. සර් කැමති දෙයක් ගන්න සර්. මං හිතන්නේ මං හිතන්නේ නාට්‍ය කණ්ඩායමට ගහමු අපුඩියක් හොඳයි. හරි. හොඳ තාත්වික රංගනයක් කරා. මං හිතන්නේ අද ලංකාවේ මේ ගම්වල පෙරවරෙත් එහෙමයි මේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච කට්ටිය හින්දා අපරාධ රැල්ල වැඩි වෙලා තියෙනවා. ඉතින් අපි ඒක තුරන් කරන්න ඔබ තමුන්නාන්සේලාගේ සියලු දෙනාගේම උදව් බලාපොරොත්තු වෙනවා, තොරතුරු බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ගම්පොළ පොලිස් ස්ථානයේ මූලස්ථාන පොලිස් පරීක්ෂකතුමා ඇතුළු උපදෙස් මත අපේ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිතුමාගේ මේ මඟ පෙන්වීම යටතේ මේ නාට්‍ය සංදර්ශනය කරේ. අපේ පොලිස් නිලධාරීත් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. ඒක හින්දා මගේ දැන් ඔක්කොමලා හිතන්නේ මේක ඇත්තක් කියලා. නමුත් ඇත්තට තමයි මේක වෙන්නේ. ඉතින් ඒ වගේ ඔබ තමුන්නාන්සේලාගේ දූ දරුවන් රැක ගන්න ඒ කටයුතු කරන්න කියලා අපි බලාපොරොත්තු වෙනවා. අපේ නාට්‍ය කණ්ඩායමට බොහොම ස්තුතිවන්ත වෙනවා. මාගේ අංකාර මිතුරෝ නිසා අද මේ හිරගේ අවසාන රෑ, මාගේ පව්කාර මිතුරෝ නිසා ලතවේ හිරගේ අවසාන රෑ. මා මිය යමි හෙට හෝරගේ, මා මිය යමි හෙට හෝරගේ. පුංචි කාලේ මා පන්සල් එක්කගෙන ගිහින් අම්මා කීවා පායක රූප පෙන්වමින්. පුංචි කාලේ මා පන්සල් එක්කගෙන ගිහින් අම්මා කීවා පායක රූප පෙන්වමින්. වැරදි දේ කෙරුවොතින් කොහොම වෙනවමයි මගේ පුතා, එහෙම නෑ හොඳ පුතෙක්ම වෙයි. අම්මේ කතාවේ දැන්නනේ මාගේ පව්කාර මිතුරෝ නිසා ලතාවේ හිරගේ අවසාන රෑ. මා මිය යාවි හෙට පෝරකේ, මා මිය යාවි හෙට පෝරකේ. ස්තුතියි හැමෝටම ආදරේ. Thank you. පොඩි ෆෝන් එකක් වගේ. කවුද පොඩි ෆෝන් එකක්. හැම දෙනාටම බොහොම ස්තුතියි අපි වීදි නාට්‍යයක් කරේ. හැම දෙනාටම බොහොම ස්තුතියි..